අපි ඊටාම හොඳින් තේරුම් ගත යුතුයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන්නේ රාග ద్వේෂ මොහ දුරු කිරීම පිණිසමයි වෙන දෙයක් සඳහා නොවේ. ඇයි රාග ద్వේෂ මොහ දුරු කර ගැනීම පිණිස බුදුරජාණන් වහන්සේ ධර්මයේ කියලා දෙන්නේ? රාග ద్వේෂ මොහ දුකට හේතු වෙන නිසා. රාගයෙන් වේවා, ද්වේෂයෙන් වේවා, මෝහයෙන් වේවා දුක හට ගන්නවා. ඒ දුකට අයිති දෙයක්. දුක උපදවන්නයි හේතු වෙන්නේ. පීඩාව විනාශය ඇති වෙන්නයි රාග ද්වේෂ මොහ උපකාර වෙන්නේ. ඒ නිසා තමයි රාග ද්වේෂ මොහ දුරු කළ යුතුයි කියලා භාගතුන් වහන්සේ පෙන්වන්නේ. ඒතර රාග ද්වේෂ මොහ දුරු කිරීමෙන් තොරව සුව පහසුවක් උපදින්නේ නැහැ. ඒ නිසා භාගතුන් වහන්සේ රාග ද්වේෂ මොහ දුරු කළ යුතුයි කියලා අපට පෙන්වා දෙනවා. රාග ද්වේෂ මොහ දුරු කිරීමකින් තොරව සෝයක් උපදිනවා නම් භාගතුන් වහන්සේ ඒක දුරු කරන්න කියලා කියන්නේ නැහැ. දුරු කරන්න කියලා කියන්නේ එයින් දුකක්ම උපදින නිසා. ඒතර යම් කෙනෙකුට මේ ඒක තේරෙන්නේ නැත්තම් රාග ද්වේෂ මොහ වලින් දුක් ඇති වෙනවා, පීඩාව ඇති වෙනවා, කරදර ඇති වෙනවා, හිරිහැර ඇති වෙනවා. නොයෙකුත් කරදර කම්කටොළු විනාශකාරී දේවල් සියල්ල ඇති වෙන්නේ රාග ද්වේෂ මොහ නිසා කියලා කෙනෙකුට තේරෙන්නේ නැත්නම් ඒ රාග ද්වේෂ මොහ දුරු කිරීම පිණිස ඔහුට හිත එන්නේ හිත ඇති වෙන්නේ රාග ද්වේෂ මොහ දුරු කරන්නට හිතක් ඇති වෙන්නේ නැත්නම් ඔහුගේ හිතෙන් රාග ද්වේෂ මොහ ප්‍රහාණය වෙලා යන්නේ ඒ නිසා තමයි ගොඩක් අය උත්සාහ කරාට එහි ප්‍රතිඵලයක් හොයාගන්න බැරි. ගොඩක් අය මේ ධර්ම අවබෝධ කරගන්න කියලා උත්සාහ කරනවා. භාවනා කරනවා. අය ඉන්නවා, බණ අහන අය ඉන්නවා. නමුත් ඒට ප්‍රතිඵලයක් නැත් ලබන්න බැරි අය. කොහොමකටද උත්සාහ කරන්න කියලා තේරෙන්නේ නැහැ. දැන් බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවකයා උත්සාහ කරන්න ඕනේ මොකටද? රාග ද්වේෂ මොහ දුරු කරන්නයි ඔහුගේ උත්සාහය තියෙන්න ඕනේ. ඔහුගේ බලාපොරොත්තු, ඔහුගේ අදහස රාග ද්වේෂ මොහ දුරු කරගෙන පිණිසයි පවතින්න ඕන. ඒතර රාග ද්වේෂ මොහ දුරු කරන්න උත්සාහ කරන කෙනා රාග ද්වේෂ මොහ දුරු කිරීමට ඔහුගේ හිත නැමිලා තියෙන්න ඕනනේ. නේද? ඔහුගේ හිත රාග ද්වේෂ මොහ දුරු කරන්න නැමිලා නැත්තම් ඒ උත්සාහයෙන් එක වෙනවද? උත්සාහ කරා කියලා. ඒ ප්‍රතිඵලෙ ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි භාවනා කරත්, බණ ඇහුවත්, දම්පැන් දුන්නට මොනවා කළත් අපේ සිත නිදහස් වෙලා නිදහස් සුවපහසු සිතක් බවට පත් වෙන්නේ නැහැ. රාග ද්වේෂ මොහ දුරු වෙන්නේ නැත්නම්. රාග ද්වේෂ මොහ දුරු වුණොත් සිත පහසුටපත් වෙනවා. අතිශයින් පහසුයි. සුවපහසු ජීවිතයක් ඇති වෙනවා. ඒ නිසා හොඳින් තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන රාග ද්වේෂ මොහ දුරු කර ගැනීම පිණිසමයි. ඒ රාග ද්වේෂ මොහ දුරු කර ගැනීම උදව් වෙන්නේ පහසු ජීවිතයක් සඳහා. සුවසේ ජීවත් වෙන්න. අපේ සුවේ නැති වෙන රාගය නිසා, ද්වේෂය නිසා, මෝහය නිසා, සිත කිලිටි නිසා. ඒක තේරුම් නොගන්න කෙනා රාගය දුරු කරගන්නේ නැහැ. දුරු වෙන්නේ නැහැ ඔහුගේ හිතේ. ඇයි රාග ද්වේෂ මෝහ අපට විනාශය පිණිස පවතිනවා කියලා තේරුම් නොගන්න කෙනා අතින් දුරු නොවෙන්නේ රාගය. දැන් රාග ද්වේෂ මොහ දුරු වෙන්න නම් රාග ද්වේෂ දුරු වීම පිණිස අපිට හිතක් තියෙන්න ඕන නේද? මේක දුරු කරන්න ඕන. දුරු කළ යුතුයි කියන බලවත් හිතක් අප ළඟ තියෙන්න ඕන. නේ? දැන් ඔබ වගා කරන ඉඩම් තියෙනවා. ඔබ ඒ වගාවන් කැලෙවෙන්න අරිනවද? ඈ? කැලෙවෙන්න අරින්නේ නැහැ නේද? ඒ මොකද ඒක පිරිසුදු කිරීම පිණිස හිතක් ඔබට තියෙනවනේ. ඒ වගාවන් පිරිසුදු තියාගන්න ඕන. ඇයි ඒ පිරිසුදු තිබීමෙන් තමයි ඔබ බලාපොරොත්තු වන සමෘද්ධිමත් බව ඒ සැපත උපදින්නේ නේද? ඔබේ වගා බිමක් කැළවෙලා ගියොත් ඔබ බලාපොරොත්තු වෙන යහපත ඇති වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ දන්නවා මේක සුද්ධ කරන්න ඕනේ. ඔය වගේ ඔබ ධර්මයේ ඉගෙන ගන්න කෙනා ඒ ධර්මයේ තුල කියලා දෙන්නේ මොකක්ද කියලා තේරුම් ගන්නත් කියලා දෙන්නේ
සිත පිරිසුදු කර ගැනීම පිණිස පණිවිඩයක්. රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් ඇතිවෙන කිලිටි නැති කරගන්නයි ධර්මයේ කියලා දෙන්නේ. ඒ රාග දේශ මොහ කියන්නේ සිත කිලිටි කරන දෙයක් විදිහටයි අපිට පෙන්වා දෙන්නේ. ඒක අපි තේරුම් නොගත්තොත් ඔබේ වගාබිම විනාශ වෙන වල් ආදී දේවල් ගැන ඔබ තේරෙන්නේ නැත්තම් නොබෝ කලකින් ඒ වගාබිම විනාශ වෙනව නේද? ඒ වගේ අපේ සිත විනාශ වෙන්නේ රාග ද්වේෂ මෝහ වලින් කියලා ඔබට තේරෙන්නේ නැත්නම් ඔබේ සිතේ රාග ද්වේෂ මෝහ ප්‍රහාණය වෙන්නේ නැහැ. ඒව වැඩිනවා. ඔබේ ඊට කඩන් වල කැලවල් බිහි වෙන්නා වගේ සරු භෝග යට කරගෙන නිසරු දේව වෙන්නා වගේ කරුණා මෛත්‍රී ආදී දේත් ඔබේ හිතේ තියෙනවා. නැත්තේ නෑ. නේද? අපි කලිනුත් කිව්වා මේ සත්තුන්ගේ හිතේ පවා යම් සෙනෙහසක් තියෙනවා. නේ? දැන් ඊටම දරුණු සත්තු ඉන්නවා. ඒ අයත් එයාගේ පැටියන්ට අන්නයගේ පැටියන්ට පවා සෙනෙහස තියෙනවා සමහර දරුණු සත්තුන්ගේ පවා. මිනිසු ගැන කවර කතාවද? මිනිසු නරක නෑ. මිනිසු හැම මිනිසයා තුළම කරුණාව, මෛත්‍රිය, අනුකම්පාව, ආදරය, සෙනෙහස මේවා තියෙනවා. මේ යහපත් දේවල් යට කරගෙන සුළු වේලාවකින් තරහ, ඊර්ෂියාව, කුහකකම මේව මතුවලා එනවා. ඒතර අර යහපත් ගති තිබුණාදවත් හොයාගන්න බැරි මට්ටමකටපත් වෙනවනේ මිනිස්සු. ඒ විදිහට තේරුම් අරගෙන රාග ද්වේෂ මොහ නරක දෙයක්, දුරු කළ යුතු දෙයක් කියලා තේරුම් ගන්න. එහෙම තේරුම් නොගන්න තාක් රාග ද්වේෂ මොහ දුරු වෙන්නේ නැහැ හිතකින්. රාග ද්වේෂ මොහ නරක දෙයක්, භයානක දෙයක් කියලා තේරුම් ගන්න උත්සාහ කරන්න ඒක තමා තුළම තමාගේ සිතම තේරුම් ගැනීමෙන් තේරුම් ගන්න ඕන. ඔබටම වෙච්ච දෙයකයි මම කලිනුත් කිව්වේ. ඔබ ඔබගේම අතීතය කල්පනා කරන්න. ඔබ තරහ ආපු අවස්ථා වල කෑකොස්සන් ගහපුවා ඔබට මතක් වෙයි. එහෙම නැත්නම් ආසාවෙන් හිත මත් වෙලා තිබුණ අවස්ථාව ඔබට මතක් කරගන්න. එතකොට ඒ විදිහට කෙලස් වලින් හිත යට වෙලා වචන කතා කරපුවා කයින් හැසිච්ච මතක්. එතකොට ඔබට තේරෙයි මේ රාග දෝෂ දේශ මොහ කියන දේවල් හොඳ දේවල් නෙවෙයි. කිලිටි කරන දේවල්, භයානක දේවල් කියලා ඔබට තේරෙයි. ඒ විදිහට ඔබේ සිත යම් දවසක රාග ද්වේෂ මොහ භයානක අයහපත් දුරු කළ යුතු දේවල් කියලා හොඳින්ම තේරුම් ගත් දවසක් ඔබට ඇති වෙද්ද එතෙන් පටන් ඔබේ සිතේ රාග ද්වේෂ මොහ ප්‍රහාණය පිණිස ඉඩ තියෙනවා. අවස්ථාව තියෙනවා. රාග ද්වේෂ මොහ නරක දේවල්, අයහපත් දේවල් කියලා තේරෙන්නේ නැත්නම් මොකද වෙන්නේ? රාග ද්වේෂ මොහ නරක දේවල් කියලා තේරුණොත් මොකද වෙන්නේ? දැන් සමහරු හිතනවා මේ ධර්මයේ පුරුදු කිරීම මහා අමාරු, තේරුම් ගන්න බැරි අමුතු දෙයක් කියලා නෑ. අමුතු දෙයක් නෙමෙයි. රාග ද්වේෂ මොහ දුරු කළ යුතු දේවල් කියලා තේරුම් ගන්න. ඒකේ හානිය තේරුම් ගන්න. ඔබට මේ ද්වේෂය ගැන තේරුම් ගත්තොත් ලේසියි ඒක. තරහ කොච්චර නරක දෙයක්ද කියලා තේරුම් ගන්න. ඒ වගේමයි ආසාව කියලා තේරුම් ගන්න. එතකොට ඒ විදිහට රාග ද්වේෂ මොහ නරක දේවල්, හානි කරන දේවල්, තමාටත් අනුන්ටත් විනාශය උපදවන්න හේතු වෙන දේවල් කියලා හොඳින්ම තේරුම් ගන්න. ඒක තමන්ගේ ජීවිතය තුළම තමාට සිදුවෙච්ච දේම තේරුම් ගැනීමෙන් තමයි තේරුම් ගන්න ඕන. වෙන ක්‍රමයකින් නෙවෙයි. ඒ විදිහට ඔබට තේරුණොත් එහෙම තේරුම් ගැනීමෙන් ඔබ රාග ද්වේෂ මොහොත අකමැති හිතක් සහිත කෙනෙක් බවට පත් වෙනවා. රාග ද්වේෂ මොහොත අකමැති හිතක් නූපදින තාක් රාග ද්වේෂ මොහ දුරු කරගන්න බෑ. දුරු වෙන්නේ නැහැ. මක්නිසාද රාග ද්වේෂ මොහ වල යම් ආස්වාද ස්වභාවයක් තියෙනවා. රාගෙහි ආස්වාදයක් තියෙනවා. සැපක් සොම්නසක් තියෙනවා. ද්වේෂයේත් තියෙනවා. දැන් බලන්න සමහරු ද්වේෂය නිසා අන් අය පාලනය කරන් ඉන්නවා. ඔහුට ඒක සැප සොම්නස තියෙනවා. දැන් ඔය චණ්ඩි ඉන්නේ නේද? පැත්තක් බය කරන් ඉන්නවා. ඔහුට ඒක සැප සොම්නසක් තියෙනවා.
ඒ නිසා ඔහු ඒකට කැමතියි. දුර වෙන්නේ නැහැ. නමුත් යම් කලක යමෙක් තේරුම් ගත්තොත් රාග දේශ මොහ කියන්නේ ඊටාම භයානක දෙයක්. හිත කිලසන දුක් විපාක ඇති කරන දෙයක්. තමාටත් අහිත පිණිස අනුන්ටත් අහිත පිණිස පවතින දෙයක් කියලා හොඳින්ම තේරුම් ගත්තොත් තමා තුළින්ම මේ විමසා හොඳින් තේරුම් ගත්තොත් එimhe තේරුම් ගන්න රාග දේශ මොහ ගැන අකමැති හිතක් ඔහුට ඉපදිනවා. දුරු කළ යුතු දෙයක් විදිහට ඔහු තේරුම් ගන්නවා. ආන් මේ විදිහට රාග දේශ මොහ ගැන අකමැත්තක් ඒක දුරු කළ යුතු දෙයක් විදිහට තේරුම් ගැනීමක් තියෙන කලකදී ඔහු රාගයට අකමැති, රාගයට බය, ද්වේෂයට අකමැති, ද්වේෂයට බය, මෝහයට අකමැති, මෝහයට බය කෙනෙක් බවට පත් වෙනවා. ඒ විදිහට රාග දේශ මොහ කෙරෙහි අකමැත්තෙන් වාසය කරද්දී නූපන් රාග ද්වේෂ මොහ උපදින්නට ඉඩ දෙන්නේ නැහැ. ඇයි? ඒකට බයයි. ඒකට අකමැති. දැන් ඔබගේ භෝගය විනාශ කරන තනකොළ ආදී දේට අකමැත්තෙන් ඉන්නකොට අලුතෙන් වැවෙන්න දෙන්නේ නැහැ නේ ඔබ. ඔබගේ භෝග ඔබට යහපත් දේවල් විනාශ කරන තනකොළ වැවෙනවා ඔබේ වගා බින් වල. අලුතෙන් එන්න දෙන්නේ නැහැ නේද ඔබ? බලක්කනෝනේ. නොයෙකුත් දේවල් කළ බලක්කලා දානෝනේ. එහෙම තියෙද්දි වැවුනොත් මොකද කරන්නේ? ඒව ගලවනෝනේ. භෝගේ ආරක්ෂා වෙනෝනේ. ඔය වගේම තමයි. ඔබේ සිත ඊටා යහපත් එකක්. නරක නෑ. ඔබේ සිතේ යහපත් දේ තියෙනවා. කරුණාව තියෙනවා. ආනුකම්පාව, සෙනෙහස ඔක්කොම තියෙනවා. නමුත් ඔබගේ පාලනයෙන් තොරව රාග දේශම මතුවලා ආපුවාම අර සෙනෙහස ආදී යටපත් කරගෙන නරක හැඟීම් තියෙනවා. ඔබට තේරෙන්නේ නැහැ මොකද මේ වෙන්නේ කියලා. දැන් තේරුම් ගන්න ඔබ නරක නෑ. ඔබ අයහපත් නෑ. ඔබ හොඳයි. ඔබට අනවබෝධයක් තියෙනවා. මේ හොඳ යට කරගෙන නරක ඇයි එන්නේ? මොකද්ද මේ නරක කියලා තේරෙන්නේ නැහැ. දැන් තේරුම් ගන්න පැහැදිලිවම නරක හොඳ කියලා දෙකක් තියෙනවා. නරක තමයි රාග දේශ මොහ නරකයි. භයානකයි. අහිත පිසපාතන දේවල්. ආන්නේවා නරක දේ, අයහපත් දේ, භයානක දේ කියලා තේරුම් ගන්න හොඳටම තේරුම් ගන්න. යලි යලි තේරුම් ගන්න. ඔබ තුල රාගය හටගත්තාම, ඔබ තුල ද්වේෂය හටගත්තාම ඔබ නරක කෙනෙක් බවට පත් වූ බව ඔබම තේරුම් ගන්න. ඔබේම හිතවතාට, කිරිකැටියාට, අම්මා තාත්තට පරස විදිහට හැසිරුණු විදිහ ඔබ තේරුම් ගන්න. ඒතර ඔබට තේරෙයි රාග දේශ මොහ නරකයි, භයානකයි, දුරු කළ යුතුයි. ඒ විදිහට යලි යලි තේරුම් ගන්නකොට ඔබගේ සිත රාග දේශ මොහ කෙරෙහි අකමැත්තක්, බයක් ඔබ තුල හටගනී. එතකොට ඔබම පහසුවෙන් නූපන් රාග ද්වේෂ මොහ නූපදින ස්වභාවයට ඔබ කටයුතු කරයි. අලුතින් හටගන්න නොදී, අකුසල් හටගන්න නොදී ඒවා පාලනය කරගන්න ඔබට පුළුවන් කලක් එනවා. ඒ විදිහට උත්සාහ කරනකොට හටගත් ඉපදුන රාග දේශ මොහ වැඩෙන්න නොදී ප්‍රහාණය කරගන්නත් ඔබට පුළුවන්කම තිබෙනවා. ඒ විදිහට නූපන් අකුසල් නූපදවන්නටත් උපන් අකුසල් ප්‍රහාණය කරගන්නත් ඔබට පුළුවන් වෙනකොට ඔබේ සිත යහපත් දෙයින් පෝෂණය වෙනවා. මොකද යහපත් දේ තියෙනවනේ දැන්. ඒව විනාශ වෙන්නේ අයහපත් දේ බැහැර වෙනකොට. අයහපත් දේ වැඩෙනකොට යහපත් දේ නැති වෙලා යනවා. වල් ආදී දේ වැවෙද්දි භවභෝග වටිනා දේ විනාශ වෙනවා වගේ ඔබේ සිතේ රාග දේශම බලවත් වෙනකොට කරුණා මෛත්‍රිය නැති වෙලා යනවා. ඉතින් ඔබ මේක තේරුම් නොගත්තොත් යම් කලකදී කරුණා මෛත්‍රිය ආදී මොකුත් නැති වෙලා ගිහිල්ලා අර ලෝභය, ද්වේෂය, මෝහය මේවම බලවත් වෙලා සිත් විනාශ වෙලා අන්තිමට പ്രേත ලෝකයට, නිරේර තිරිසන් ලෝකයට සුදුස්ස බවට පත් වෙලා. ඒතර බේරන්න කවුරුත් නැහැ. හැබැයි දැන් ඔබ තේරුම් ගත්තොත් ඔබේ සිතේ ස්වභාවය, ඔබ තුල තියෙන කරුණා මෛත්‍රිය ආදී උසස් ගුණයන් ඔබට ආරක්ෂා කරගෙන උසස් මිනිසුන් බවට පත් වෙන්න ඔබට පුළුවන්. ඔබ රාග දේශ මොහ භයානක, දුරු කළ යුතු අනතුරුදායක දේවල් විදිහටම තේරුම් ගන්න. ඒතර ඔබට ඔබ තුළම ශක්තිය, හැකියාව, නුවණ පිහිටනවා, බිහි වෙනවා, ඉපදෙනවා. නූපන් අකුසල් නූපදවන්නට ඔබට පුළුවන් වෙනවා. ඒක 아무තු දෙයක් නෙමෙයි. ඒක සාමාන්‍ය ස්වභාවයක්. ඒක මිනිස්යාට පුළුවන්. දැන් අපි
පුංචි කාලේ ඇවිදලා ගියේ නෑනේ බඩ ගාගෙන ගියේ. පස්සේ අපි ඇවිදලා ගියේ. ඒක ස්වභාවයක් නේද? ඒක අద్භූත අමුතු දෙයක්ද? ඔය වගේ තමයි. ඔබට තේරුණොත් එහෙම රාග ද්වේෂ මොහ දරුණුයි භයානකයි. ඒක අපට වැඩක් නැති දෙයක්. අපට යහපත් දෙයක් නෙමෙයි. ඒතර ඔබට හැකියාව ඉපදෙනවා නූපන් රාග ද්වේෂ මොහ නූපදවන්න. ඒක වෙන ක්‍රමයකින් එන්නේ නැහැ. අතින් අල්ලලා කරන්න බෑ. දැන් පොඩි කාලේ අපි අම්මා තාත්තා අපේ අත අල්ලගෙන ඉද්දා කියලා ඒක උදව්වක් විතරයි. ඇවිදීම අප තුළ පුරුදු වුණා. ඒක අප තුළ හටගත්තා ඒක. ඒකට උදව්වක් විතරයි අම්මා තාත්තා කරන්නේ. ඒ වගේ ධර්මයෙන් අපි උදව් කරනවා මේක තේරුම් ගන්න. ඔබ තුළ ඒ ශක්තිය ඇති වෙනවා. ඒක ප්‍රඥාව. රාග දේශම දුරු කිරීමේ ශක්තිය, හැකියාව ඒව ඔබ තුළ ඉපදෙනවා. ඔබ තේරුම් ගන්න ඕන මේ අකුසල් දුරු කළ යුතු දේවල්. අකුසල විදිහට තේරුම් ගන්න. කිලිටි විදිහට තේරුම් ගන්න. භයානක දේ විදිහට තේරුම් ගන්න. මේවා මිනිසුන්ට නොගැලපෙන, සතුන්ටවත් නොගැලපෙන දේවල් කියලා තේරුම් ගන්න අකුසල්. රාග දේශ මොහ. ඒවා ඔබ තුළම හට ගනිද්දී ඔබ මනුස්සකම අහිමි වෙච්ච විදිහට හැසිරුණ විදිහ ඔබ තේරුම් ගන්න. ඔබේ සිත කිලිටි වුණ ස්වභාවය ඔබ තේරුම් ගන්න. ඒතර ඔබට ඒ අකුසල් දුරු කරන්න කැමැති හිත ඔබ තුළ හට ගන්නවා. අකුසල් දුරු කිරීම පිණිස කැමැති හිත හට ගන්නකොට නූපන් අකුසල් නූපදවන හැකියාව, ශක්තිය, වීරිය ඔබ තුළ හට ගන්නවා. ඒක 아무තු දෙයක් නෙවෙයි. ඒක ස්වභාවයක්. දැන් ඔබට ඒක නැත්තේ මේ ධර්මයේ තේරුම් නොගැනීම. රාග දේශ මොහ දුරු කළ යුතුයි කියලා තේරුම් නොගන්න නිසා. ඒක තේරුම් ගන්න කෙනාට වීරිය හට ගන්නවා. එතකොට නූපන් අකුසල් නූපදවන්න ඔබට පුළුවන්. උපන් අකුසල් ප්‍රහාණය කරන්නත් පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඔබ යලිත් ඔබේ සිතම හොඳට තේරුම් ගනිමින් ඔබේ සිතේ රාග ද්වේෂම හටගත් හැම වෙලාවකදීම සිත කිලිටි වුණු බව හොඳින් තේරුම් ගන්න. කිලිටි සිතෙන් ඔබ මිනිස්කමට නොගැලපෙන විදිහට හැසිරුණා නේද කියලා ඔබ තේරුම් ගන්න. නමුත් ඔබට ඊටා යහපත් හිතත් ඔබ තුළ තිබුණා නේද කියලා ඔබ තේරුම් ගන්න. එතකොට ඔබට තේරෙයි යහපත් දේ මොනවද අයහපත් දේ මොනවද කියලා. අයහපත් දේ දුරු කරන් පස්සේ ඔබ ඊටා යහපත් මිනිසුන්, ශ්‍රේෂ්ඨ මිනිසුන්. ඒතර බලන්න බුදුරජාණන් වහන්සේ වචනේ කොච්චර නිවැරදිද කියලා නේද? රාග ද්වේෂ මොහ දුරු කිරීම මිනිසෙක් ශ්‍රේෂ්ඨත්වයටපත් වෙනවා. ඒ දුරු කිරීමෙන් රාග ද්වේෂ මොහ දුරු කර මිනිසයා ඊටාම ශ්‍රේෂ්ඨයි. ඉතින් ඔබට ඒ වගේ ශ්‍රේෂ්ඨ ජීවිතයක් උපදව ගන්න පුළුවනි. ඒ නිසා හොඳට තමන් ගැන, තමන්ගේ සිත ගැන, තමන්ගේ සිතේ කෙලෙස් හටගත්තා ඒ ස්වභාවයන් ගැන හොඳට විමසා බලන්න.